ආයිබෝවන් කියලා පිළිගන්නවා ගැජට් වැඩ YouTube නාලිකාවත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ඔයගොල්ලෝ සියලු දෙනාවම. අද වීඩියෝ එකෙන් අපි හදන්න යන්නේ plug base check කරන්න පුළුවන් tester එකක්. ඔයගොල්ලෝ දන්නවා ගෙවල් වල තියෙන plug වල line තුනක් තියෙනවා. neutral line එකයි, phase line එකයි, earth line එකයි. සමහරක් වෙලාවට මේ line තුනෙන් එක line එකක් damage වෙන්න පුළුවන්. ඒ වගේ වෙලාවට මෙන්න මේ වගේ tester එකක් අපි හදාගෙන තියාගත්තොත් හරිම ලේසියෙන් ඒ damage වෙච්ච line එක මොකක්ද කියලා අපිට අඳුන ගන්න පුළුවන්. මේ වගේ ටෙස්ටර් එකක් වෙළඳ පොලෙන් මිලදී ගන්න ගියොත් සෑහෙන ලොකු මුදලක් ඔයගොල්ලන්ට වැය වෙනවා. හැබැයි මෙන්න මේ ටෙස්ටරේ ඔයගොල්ලන්ට පුළුවන් රුපියල් 300ක් වගේ පොඩි මුදලකට ගෙදරදීම හරිම ලේසියෙන්ම හදාගන්න. අපි බලමු මේ ටෙස්ටර් එක හදාගන්නේ කොහොමද කියලා. මේ වැඩේට මුලින්ම අපිට ඕන වෙනවා CIK 1 ohms resistor 3ක්. 1N4007 diode 3ක්. green, blue, red LED එක ගානේ 3ක් ඕන වෙනවා. plug top එකකුත් අපිට මේ වැඩේට තව ඕන වෙනවා. දැන් මම ඔයගොල්ලන්ට components වල diagram එකක් පොඩියට ඇඳලා පෙන්නන්නම්. මම ඔයගොල්ලන්ට මුලින් කිව්වා වගේ LED තුනක් මේ වැඩේට ඕන වෙනවා. කොළ පාට LED එකෙන් පෙන්නන්නේ earth line එක. රතු පාට LED එකෙන් පෙන්නන්නේ phase line එක. නිල් පාට LED එකෙන් පෙන්නන්නේ neutral line එක. අපි බලමු දැන් මේ line තුන කොහොමද මේ LED වලට සම්බන්ධ කරගන්නේ කියලා. 1N4007 diode වල cathode pin එක නැත්නම් diode එකේ සුදු ඉරක් තියෙන පැත්තේ pin එක LED තුනේම ධන pin වලට අපි මේ විදියට සම්බන්ධ කරගන්න ඕන. green LED එකට සම්බන්ධ කරගත්ත diode එකේ anode pin එකට 100k 1 watt resistor එකක් මේ විදියට සම්බන්ධ කරගන්න ඕනේ. කොළ පාට LED එකේ ඍණ pin එක plug top එකේ earth pin එකට අපි මේ විදියට සම්බන්ධ කරගන්න ඕනේ. අනිත් ඩයොඩ් දෙකටත් රෙසිස්ටර් දෙක අපි සම්බන්ධ කරගන්න ඕන කලින් විදියටම 100k රෙසිස්ටර් තුනේම ඉතුරු වෙලා තියෙන පින් තුන එක ලයින් එකකට සම්බන්ධ කරලා ප්ලග් টොප් එකේ බේස් ලයින් එකට සම්බන්ධ කරගන්න ඕනේ. රතු පාට LED එකයි නිල් පාට LED එකේ ඍණ පින් දෙක මේ විදියට එක ලයින් එකකට සම්බන්ධ කරලා ප්ලග් টොප් එකේ නියුට්‍රල් පින් එකට සම්බන්ධ කරගන්න ඕනේ. ඔයගොල්ලන්ට පුළුවන් මේ රූප සටහන බලාගෙන මේ පරිපථය නිවැරදිව නිර්මාණය කරගන්න. අපි දැන් රූප සටහනේ තිබුණ විදියටම කොම්පොනන්ට්ස් ටික ප්ලග් টොප් එක ඇතුළට සම්බන්ධ කරගෙන බලමු මේක වැඩ කරනවද කියලා. මුලින්ම ප්ලග් টොප් එක මේ විදියට සිදුරු කරගන්න ඕන LED තුන සම්බන්ධ කරගන්න පුළුවන් විදියට. ගම් జాතියක් භාවිතා කරලා මේ LED තුන අලව ගන්න ඕන හෙල්ලෙන්නේ නැති වෙන්න. මේකට සම්බන්ධ කරන ඩයොඩ් තුනයි රෙසිස්ටර් තුනයි එකට එක ගෑවෙන්නේ නැති වෙන්න අපි මේකට සම්බන්ධ කරගන්න ඕන. ඒකට අපිට පුළුවන් හී ස්ලිව් වගේ දෙයක් භාවිතා කරලා ඒක ආවරණය කරගන්න.
අපි හදාගත්ත ගැජට් එක මම මෙන්න මේ විදියට මල්ටි ප්ලග් එකකට ප්ලග් කරගන්නවා. ඔයගොල්ලන්ට පේනවා LED තුනම හොඳට පත්තු වෙනවා. අපේ ගෙදර earth line එකත් කිසිම ප්‍රශ්නයක් නැතුව වැඩ කරනවා. neutral line එකයි pace line එකත් මේ මල්ටි ප්ලග් එකට එනවා. අපි බලමු දැන් මේක earth එක නැති මල්ටි ප්ලග් එකකට ප්ලග් කරලා මොකද වෙන්නේ කියලා. මෙන්න මේ විදියට earth එක නැති මල්ටි ප්ලග් එකකට අපේ ගැජට් එක මම ප්ලග් කරගත්තා. ඔයගොල්ලන්ට පේනවා ඇති කොළ පාට LED එක දැන් පත්තු වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ මල්ටි ප්ලග් එකේ earth line එක වැඩ කරන්නේ නැහැ. ඒ විදියටම රතු පාට LED එකෙන් pace line එකත් නිල් පාට LED එකෙන් neutral line එකත් අපේ plug base එකට එනවද කියලා හරියටම බලා ගන්න පුළුවන්. ඔන්න ඔය විදියට තමයි අද වීඩියෝ එක ඉවර වෙන්නේ. මේ වීඩියෝ එක හොඳ වීඩියෝ එකක්. ඔයගොල්ලන්ට ගොඩක් වටින වීඩියෝ එකක් වෙයි කියලා මට හිතෙනවා. අනිවාර්යෙන් මේ වීඩියෝ එක ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. අපේ නාලිකාවත් එක්ක තාමත් සම්බන්ධ වෙලා නැත්නම් දැම්ම subscribe button එක ක්ලික් කරලා අපි වීඩියෝ එකක් දාපුවම බලන්න bell icon එකත් ක්ලික් කරලා තියාගන්න. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයගොල්ලන්ට සුබම සුබ දවසක්.